උන්වහන්සේ අපිට යහපත්කම් හැමදාමත් කරනවා. அவர் தினந்தோறும் நம்மளுக்கு நன்மை செய்கிறவர். මේ උදෑසනත් ඔබට යහපත් දේ දෙන්න උන්වහන්සේ ආශාවෙන් සිටිනවා. இந்த காலை வேளையில் நன்மையானதை உங்களுக்கு கொடுக்க அவர் வாஞ்சியோடு කියන මගේ අත් පුරා නුඹලාටම ආශිර්වාද කරන්න අත්වල පෙරේ තිබෙනවා. அவருடைய கரம் முழுவதாய் நம்மளை ஆசீர்வதிக்க கரம் நிரம்பி இருக்கிறது. ඒ සියලු ආත්මික සහ භෞතික ආශිර්වාද මා ළඟ තිබෙනවා. ஆவிக்குரிய பௌதிக சகல ஆசீர்வாதம் தேவனுடைய கரத்திலே உண்டு. උන්වහන්සේ අපව ඔසවා ඉදිරියට ගෙන යමින් තිබෙනවා. அவர் நம்மளை உயர்த்தி முன்னோக்கி நடத்தி கொண்டிருக்கிறார். හාලෙලූයා. ஹல்லேலூயா. හැම ළඟ ඉන්න එක්කෙනාට ආචාර කරන්නේ ජේසු පීඨයි කියලා. பக்கத்துல வாழ்த்துங்கள் இயேசுவின் துணை என்று. කිතුණුවන්ගේ ප්‍රධාන ලක්ෂණය තමයි ඕන තැනක දැක්කාම ජේසු පීඨයි. கிறிஸ்துவின் பிரதான அடையாளம் தான் எங்கு சந்தித்தாலும் இயேசுவின் துணை என்று சொல்லுவாங்க. බස් එකේ දැක්කත් ජේසු පීඨයි කියලා. பஸ்ஸில் சந்தித்தாலும் இயேசுவின் துணை. කෝල් කරලා අවසාන වුණත් ජේසු පීඨයි කියලා. தொலைபேசியில் அழைத்து இறுதியிலே இயேசுவின் දැන් துணை. කිතුණුවන් තමයි ඒක වැඩි සමාජයට ඇතුළත් කරේ. கிறிஸ்துவ தான் சமுதாயத்தை அதிகமா அதை கொண்டு ඒ නිසා செல்றார். දැන් අනිත් අයත් පුරුදු වෙලා ඒක කීම වෙන ඒවා කියනවා. இப்ப மற்றவர்களும் பழகி அதை வேற வேற சொல்லி கொண்டு போறாங்க. නමුත් අපිට අවශ්‍ය ක්‍රිස්තුස් වහන්සේගේ ආශිර්වාදය පොළවේ සීමාව දක්වා අරගෙන යන්න. நமக்கு தேவை கிறிஸ்துவின் ஆசீர்வாத பூமியின் இறுதி பரியந்தம் நடத்தி சொல்லுதுக்கு. ඒ නිසා තමයි අපි එකිනෙකාට ආශිර්වාද කරන්නේ යේසුස් වහන්සේගේ නමින්. நான் ஒவ்வொரு ஆசீர்வதிக்கிறோம் இயேசுவின் நாமத்தில். මේක සුවිශේෂ අවස්ථාවක්. இது சுவிசேஷமான ஒரு வேலை. ආශිර්වාද කරන නිසා ඔබ සභාවට ඇතුල් වෙනකොට අර ඉන්නවා වනාදින ඔබට ජේසු පීඨයි කියන්නේ කෙනෙක්. அதாவது திருச்சபையிலே பிரவேசிக்கும் போது ஒரு வாசல் படியில் இருக்காங்க இயேசுவின் துணை. එයාට ජේසු පීඨයි කියලා ඇතුල් වෙන්න. அவருக்கும் இயேசுவின் துணை என்று உள்ளே வாங்க. පස්සේ මොනවාද ජේසු පීඨයි කියන්න බැර නම් මෙහෙම හරි කියන්න. දත එකක්ම තියෙනවා. வேற அப்படி சொல்ல முடியாவிட்டால் இப்படியாவது செய்யுங்க வாய் பல்வல் இருந்தா. ඒ වගේම අපි එකිනෙකත් එක්ක හරි මොනවාදනේ අපි ඇතුල් වෙලාම ජේසු පීඨයි කියලා කියමු. நம்ம ஒவ்வொருவரும் உள்ளே பிரவேசித்தவுடன் இயேசுவின் துணை என்று சொல்வோம். හැමෝම නිකන් අඳුරනවා වගේම ඉන්න ඕනේ. எல்லாரும் ரொம்ப நல்லா தெரிந்தவர்கள். සමහරට අඳුරන්නේ අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. தெரியாத புதிய நபரா இருக்கலாம். හැබැයි අපි මොනවාද හැමෝම අඳුරනවා වගේ ඉන්නවා. ஆனா எல்லாம் அறிந்தவரை போல் இருக்கிறோம். ඇයි ஏன் தெரியுமா? අපි ඔක්කොම එක තැනකට යන අය. ආමේන්. எல்லாம் ஒரே இடத்துக்கு போறோம். ஆமென். අපි නිරේට නෙමෙයි යන්නේ. අපි ස්වර්ග රාජ්‍ය උන්වහන්සේ අපිට සූදානම් කර තිබෙනවා. நம்ம நரகத்துக்கு அல்ல பரலோக ராஜ்யம் தேவன் ඒ නිසා ஆயத்தப்படுத்தினார். අපි එකිනෙකා අනුග්‍රහය ඇතුවත් එකිනෙකාට ආචාර කරමින් මේ ගමන යන්න. ஒவ்வொரு அனுசரணையோடு ஒரு வாழ்த்தி இந்த பயணத்தை நம்ம செல்லணும். ඔබ දන්නවද කූඹි රැළ දැකලා තියෙනවනේ. கண்டிருக்க எறும்பு கூட்டத்தை. ගලු කූඹි වේවා වෙනත් ඒවා. கருப்பு கும்பி வேற ஏதாவது ඒගොල්ලෝ යනවා එක දිශාවකට යනවා. ஒரே திசையை நோக்கி பயணிக்கும். එතකොට මොකක් හරි සතෙක් කලලා ඔහුගේ අණ්ඩක් අරන් එයා කෙරෝලේ තියලා ஏதாவது ஒரு கொடுகை பிடித்து ஒரு இன்னொரு இடத்துல வைத்து விட்டு ඊළඟ අණ්ඩ අරගෙන එන්නේ. மத்த அந்த காரியத்தை எடுத்துக்கிட்டு வர போகும். එතන මේගොල්ලෝ තණ්ඩු අරගෙන යනවා අනිත් කට්ටිය. இவைகளும் அந்த காரியங்களை சுமந்து கொண்டு அப்படி போவாங்க. යනකොට කූඹි මොනවද කරන්නේ? போகும்பொழுது எறும்புகள் என்ன செய்யும்? දැකලා තියෙනවද කූඹි ගමන? கண்டிருக்கீங்களா எறும்பின் பயணத்தை? කතා කරලා තමයි යන්නේ. கதைத்து விட்டு தான் போவோம். නැත්තම් කිස් එකක් දීලා යන්නේ. இல்லாவிட்டு ஒரு கிசை கொடுத்து விட்டு போவோம். ඇයි? ஏன் தெரியுமா? උන් ආචාර කරනවා. வாழ்த்துது. අපි ඔක්කොම එක වර්ගය අය. எல்லாம் ஒரே අපි එකම සේවකයේ දෙන අය. ஒரே ஊழியத்தில் ஈடுபடுறவர்கள். අපි එකම මොනවද ගමනක් යන අය. ஒரே பயணத்தை போகிறவர்கள். ඒ නිසා ඔයා මොනවද අපි දැක්ක එතන ඉන්නවා. கண்ணிங்க அந்த இடத்துல இருக்கு. හැබැයි ගිහිල්ලා එනකොට ආයි මම ඔයාව දකින්නවා. போய் வரும்போது மீண்டும் உங்களை சந்திக்கிறேன். ඒ නිසා උම්මා කියලා එකක් දීලා යලා. அத உம்மான்னு கொடுத்துட்டு போயிடுறோம். දැකලා තියෙනවද කූඹි? ඒ නිසා තමයි බයිබලයේ කියන්නේ කූඹි ගැන බලලා ඉගෙන ගන්න කියලා. வேதாகம் சொல்கிறது எறும்பை பார்த்து கற்றுக் கொடுங்க. හේතුව මිනිස්සුන්ට ඉගෙන ගන්න ගොඩාක් කාරණා තියෙනවා කුඩා දේවල් වල. மனிதனுக்கு சிறிய காரியத்தை முதல் கற்றுக்கொள்ள நிறைய අපි காரியம் හිතනවා මේ ලොකු ලොකු දේවල් වලින් අහසෙන් කඩා වැටෙන මොනවද ලොකු සක්වල යානාව තමයි අපිට ඉගෙන ගන්න දේ. அதாவது மேகமானது உடைந்து விழுகிற சில காரியங்களை தான் நம்ம பார்த்து கற்றுக்கொண்டு யோசிக்கிறோம். කුඩා දේවල් වලින් අපි බොහෝ කාරණා කියනවා. சிறிய சிறிய காரியத்தை நம்ம நிறைய இதை கற்றுக்கொள்றோம். හalleluya. ஹalleluya. නාන්සේ අපව ගෙනලා තියෙන මහත් ආශිර්වාදයක. அவர் நம்ம நடந்திருக்க மகாபெரிய ஆசீர்வாதத்தோடு ප්‍රශංසා වේවා. மகிமை உண்டாவதாக. අද දවසේ අපේ සහෝදරයෙක් ඉන්න රාගම ප්‍රදේශේ நம்முடைய சகோதரர் இருக்க ராகம் பகுதியிலிருந்து පුංචි ළමයෙක්ම මුදට දැකලා දිනවා වගේ ඉස්සර. சின்ன ஒரு பிள்ளை நல்லா கண்டிருக்கிறது போல கண்டேன். සූත්‍ර පුංචි වගේ යනවා ඉස්සරහට. බලලා පිටපස්සේ තාත්තයි අම්මා දැකිනවා. பின்னால் கண்டேன் தாய் தந்தை இருக்கிறாங்க. ඔව් දරුවන් නැතුව විස්සානේ ප්‍රදේශයෙන් ආවේ. பிள்ளை இல்லாமல் அந்த பகுதி இந்த இடத்துக்கு வந்தாங்க. අද දරුවෝ දෙදෙනෙක් ආමෙන්. ரெண்டு பிள்ளைகள் ஆமென் ஆமென். ඥානසේ උන්ට ආශිර්වාද කළා තියෙනවා. ප්‍රශංසා கர்த்தர் වේවා. அவரை ஆசீர்வதிக்கிறார். ஆமென். උන්වහන්සේ යහපත්. நல்லவர். උන්වහන්සේ අපව කොහේටත් උන්වහන්සේ අපි ඔසවලා අපිව ගෙනන ජේසුස් වහන්සේ අප සමග நம்ம සිටිනවා. எங்க இருந்தாலும் நம்ம உயர்த்தி ஆசீர்வாதத்தை நடத்துகிற தேவன் அவர். ඒ නිසා මේ සතිය පුරාම கிழமை முழுவதும் මහත් වූ ප්‍රීතිදායකයි. நம்ம பெரிய மகிழ்ச்சியின் ඒ கிழமை. වගේම ඔබට ස්තුතියි. මම පෞද්ගලිකව ඔබට ස්තුති කරනවා. தனிப்பட்ட ரீதியா போதவர்கள் நன்றி செலுத்துகிறாரு. මගේ නව වසරක් ලැබුණා. புதிய ஒரு வருடம் பிறந்தது. ඔබ හැමෝම මට සුබපතුන් ලැබුවා. நீங்க எல்லாரும் எனக்கு வாழ்த்துனீங்க.
ස්තුතියි நன்றி. ලයික් එකක් දැම්මා ස්තුතියි. லைக் பண்ணீங்க, நன்றி. ඒක මහත් සතුටක් මොනවද දෙන්නේ එකිනෙකා සුබවදනේ. அது பெரிய ஒரு சந்தோஷம், ஒரு வாழ்த்துவது. සභාවේ ගොඩක් අයත් මොනවද දෙන්නේ මේ මාසේ උපන්දින සමරන ලැබුවා. திருச்சபையில் அநேகர் இந்த மாதத்திலே பிறந்த நாளை கொண்டாடினார்கள். ඒකත් මහත් ආශිර්වාදයක්. அது பெரிய ஆசீர்வாதம். එයාටත් මොනවද දෙන අප ඔබ එකිනෙකා සුබපතුන් ලැබුවා. அவர் ஒவ்வொருவரையும் ஒரு வாழ்த்தினீர்கள். ඒ ස්තුතියි. நன்றி. දැන් අපි උන්වහන්සේගේ වචනේ උදෑසන බලන්න යනවා. கர்த்தருடைய வார்த்தையை பார்க்க போகிறோம். අපිව කැඳවුවාව මේ ගමන අපි මොන විදියටද ඉන්න ඕන? நம்ம அழைக்கப்பட்ட பயணத்துல நம்ம எப்படி ඔබ இருக்கணும்? දන්නවා ඊශ්‍රායල් ජනතාව උන්වහන්සේ වහල්භාවයෙන් උන්වහන්සේ අරගෙන ආවා කානාන් කියන රටට යන්න. இஸ்ரவேல் ஜனங்களை அடிமையிலிருந்து எகிப்து தேசத்தை தேவன் நடத்தி வந்தா ඕ கானான் தேசத்துக்கு. විශාල වහල් දේශයක තමයි ජීවත්. அவன் மகா பெரிய ஒரு அடிமை தேசத்துல සෑහෙන வாழ்ந்தார்கள். දුකක් ඔවුන් විඳින්න ලබුවා. எல்லா பாடுகளை அனுபவித்தார்கள். කෑම නැතිකම, உணவு இல்லாமை, කස පහර වැටීම, இசையினால் ඒ அடிக்கப்படுவது, වගේම ප්‍රතික්ෂේප කිරීම, புறக்கணிக்கப்படுவது, නින්දා කිරීම, நிந்திக்கப்படுவது, වෙලාවක් කලාවක් නැතුව ඔවුන්ට වැඩ ගැනීම, நேரம் காலம் இல்லாம வேலை ඒ எடுப்பது, සවුන් දැඩි පීඩනයකට ලක් වෙලා තිබුණා. கடுமையான ஒரு உபத்திரவத்தை නමුත් சந்தித்தார்கள். දෙවියන් වහන්සේයන් නායකෙක් මෝසස් ලව්වා මේ ජනතාව අරගෙන ආවා එළියට. தேவன் ஒரு தலைமை தூதை மோசேயை நியமித்து அவருடைய ஜன நடத்தி வந்தார். රතු මුහුදේ දෙපෑ කරලා செங்கடலை பிளந்து මේ අලුත් නගරයකට අලුත් ගමකට අලුත් දෙවියන් වහන්සේ පෙන්න ස්ථානෙට ඔවුන් කැඳවගෙන යනවා. புதிய நகரம், புதிய கிராமம் தேவன் காண்பித்த தேசத்துக்கு அவர்கள் நடத்தினார்கள். ලක්ෂ 25කට එපමණ සෙනගක් ආවා. 25 லட்சத்துக்கு அதிகமான ஜனங்கள் வந்தார்கள். ඔවුන් කාන්තාරේ ගිහිල්ලා මොනවදනේ කූඩාරම් ගහගෙන තමයි ජීවත් වෙන්නේ. பாலைவனங்களே கூடாரங்களிட்டு வாழ்ந்து வந்தார்கள். අපිට පේනවා මේ කූඩාරම් ගහගෙන මේ ජීවත් වෙන ජීවිතය ඔවුන් හුරු වෙලා තිබ්බා. இந்த கூடாரத்தின் வாழ்க்கைக்காக இவர் பழக்கப்பட்டிருந்தார்கள். ඒ නිසා ඔවුන් මේ අවුරුදු ගාණක් වුණා අවුරුදු 40කට එපිට මේ ගමන ඔවුන් තවදුරටත් අරගෙන යන්න පටන් ගත්තා. 40 வருஷம் முன்னால் பயணத்தை அவர்கள் முன்னோக்கி இன்னும் நடத்தி சென்றார்கள். දැන් බලන්න ඔවුන් ඊට පස්සේ රජ කාලයකට තුල් වෙනවා. அதுவே அரசரின் காலங்களில் பிரவேசித்தார்கள். අපිට පේනවා සාවුල් සහ දාවිද් සහ මේ රජ කාලයකට ඔවුන් ඇතුල් වෙනවා. சாவுல் மற்றும் தாவீது என்ற ராஜாக்களின் காலங்களில் අපිට பிரவேசித்தார்கள். පේනවා මොනවද ඒ කාලෙට ඔවුන්ගේ මනසේ තිබුණේ කූඩාරම් මනස. அந்நாட்களில் அவன் மனதிலிருந்து கூடாரத்தின் மனதாக අපේ இருந்தது. ජීවිතෙත් එහෙම තමයි. அவனோட வாழ்க்கை අපේ அப்படிதான். ජීවිතය යම් ආරම්භ කරපු කාලේ අනුව මිනිස්සු තුල යම් මොනවද එන්නේ කූඩාරම් දේවල් පිහිටලා තිබෙනවා. மனித வாழ்க்கை ஆரம்பிக்கப்பட்ட நாட்களில் இருக்கிற கூடாரங்கள் அந்த காரியங்கள் மனதிலே பதிந்து දෙවියන් වහන්සේ උන්ව කැඳෙව්වේ නැහැ හැමදාමත් කූඩාරමේ ඉන්න. தேவன் அவர்கள் அழைக்கவில் எல்லா நாளும் கூடாரத்தில் යම් வாழ்வார்கள். කාලයක් පසු කරාම ඊළඟ කාලෙට උන් ගමන් කරනවා වෙනස් වූ කාලයක් කරා ගමන් කරනවා. காலங்களை கடந்து மாற்றமான காலங்கள் நோக்கி அவர்கள் ඒ பயணிக்கிறார்கள். නිසා කිතුණුවන්ගේ ඔබවයි මාවයි කැඳවලා තියෙන එකම වගේ එකම ආකාර කූඩාරමක් වගේ ජීවත් වෙන්න නෙවෙයි. கிறிஸ்துவராய் உங்களை அழைத்து ஒரே கூடாரத்தில் ஒரே මේ விதமாக ලක්ෂ வாழ்படியாக அல்ல. 25කට අධික ජනතාවක් කාන්තාරේ තන පවුල් වශයෙන් කූඩාරම් සකස් කර තිබුණා. 25 லட்சம் அதிகமான ஜனங்கள் பாலைவனத்திலே பல இடங்களிலே கூடாரங்கள் ඔවුන් இருந்தார்கள். කූඩාරම ආශ්‍රිතව තමයි කෑම උයාගෙන කෑවේ. கூடாரங்கள் சமீபமாக சமைத்து சாப்பிட்டார்கள். ඔවුන් රෙදි වේලා ගත්තේ. அவர் ஆடைகளை உலர ඒ வைத்தார்கள். පවුල් ජීවිත ගත කරේ කූඩාරම ඇතුලේ. குடும்ப வாழ்க்கையை அங்கு கூடாரத்தில் මේ நடத்தினார்கள். වගේ ගමනක් ඔවුන් අවුරුදු 40ක් පුරා ගමන් කරනු ලැබුවා. இப்படிப்பட்ட பயணத்தை 40 வருஷம் முழுவதாய் கடந்தார்கள். තමන්න මේ ගමනේදී ඔවුන් බොහෝ කාරණා ඉගෙන ගත්ත දෙවියන් වහන්සේගේ இந்த ඉදිරියේ. பயணத்திலே கர்த்தருடைய சமுதாய அநேக காரியத்தை கற்றுக்கொண்டார்கள். නමුත් ඔවුන්ට යම් කාරණා සීමාවක් වෙලා තිබුණා. அவர்கள் சில காரியங்கள் எல்லைக்குட்பட்டிருந்தது. යානසිකේ වෙන්න කානාන් දේශයේ නුඹලා මොනවාද මේ හැම දෙයක්ම හිමි කරගන්න කියලා. தேவன் சொன்னார் கானான் தேசத்தில் ඒ எல்லாவற்றையும் ආබ්‍රහම්ට දුන්නා පොරොන්දුව. ஆபிரகாம் கொடுத்த வாக்கு පොළොවේ සීමාන්තය දක්වා මේ පේන දෙක් මානක නුඹලා හිමි කරගන්න කියලා. பூமியின் சகல இறுதி எல்லை பரியந்த நீ கைப்பற்றிக் கொள்வாய். නමුත් සෙනගට අදහස ඇතුළුනේ නැහැ. ஆனால் ஜனங்களுக்குள்ள அந்த சிந்தை உள்ளே வரவில்லை. සෙනග හිතුවේ හැමදාම මේ විදිහට අපි ඉමු. ஜனங்கள் யோசனை எல்லாரும் இப்படி இருப்போம். ඒ නිසා ඔවුන්ගේ හැම දෙයක්ම සීමා වුණා. அவருடைய எல்லா காரியமும் எல்லைக்குட்பட்டது. ඒ නිසා දවසක් ඒසායා තුමා ஒரு நாள் ஏசாயா දැනාසේ පණිවිඩ අරගෙන එනවා. கர்த்தருடைய செய்தியை கொண்டு வந்தாரு. නාසේ ඒසායාගේ ඇවිල්ලා කතා කරන දේව පණිවිඩේ. தேவன் வந்து தேவ செய்தியை ஏசாயாவோடு பேசுகிறார். නුඹලා මේ කූඩාරම තුල ජීවත් වීම මේ ආකාර සිටීම
දේව කැමති නෙවෙයි. இந்த கூடாரத்துக்கு வாழ்ந்து இப்படி இருப்பது கர்த்தருடைய சித்தம் அல்ல. ஏசாயா 54 පරිච්ඡේදයේ දෙවෙනි පදේ කියනවා. ஏசாயா 54ஆம் அதிகாரம் 2 வசனம் சொல்லுகிறது. දැන් නුඹලා වැඩි වෙනවා දවසින් දවස. தினந்தோறும் நீங்கள் பெருகுகிறீர்கள். නුඹලාට දරුවන් දවසින් දවස ලැබෙනවා. தினந்தோறும் நீங்கள் குழந்தைகளை பெற்றெடுக்கிறீர்கள். නුඹලාගේ සංඛ්‍යාව වැඩි වෙනවා. உங்களுடைய எண்ணிக்கைகள் அதிகரிக்கிறது. සංඛ්‍යාව වැඩි වෙනකොට එක කූඩාරමක තුල අර්බුද වැඩි වෙනවා. எண்ணிக்கை அதிகரிக்கும் போது ஒரே கூடாரத்திலே பல விதமான பிரச்சனைகள் ඒ ஆரம்பிக்கப்படுகிறது. නිසා එකිනෙකාට සමගිව සහ ඉදිරි පරිවර්තනයක් වෙන්න අමාරු තත්ත්වයක් තිබෙනවා. ஆதலால் ஒரு ஒற்றுமையா ஒரு மொழிபெயர்ப்பின் காரியத்தை நோக்கி கடக்க முடியவில்லை ඒ மாற்றத்தை නිසා நோக்கி. උඹලාට යමක් කරන්න තිබෙනවා මේ ස්ථානයේ. அதால் நீங்கள் ஒரு காரியத்தை செய்யணும் இந்த இடத்துல. ඒ තමයි දේව වචනේ කියන්නේ. යෙසායා 54:2 කියනවා නුඹේ කූඩාරම තිබෙන ස්ථානය විශාල කරපන්න. ஏசாயா 54 சொல்லும் கூடாரத்தை விசாலமாக்கும். විශාල දේව වචනේ කියන විශාල කරන්න කූඩාරම. விசாலமாக்கும் உன் கூடாரத்தை. අපි දකිනවා මොනවද ඇයි උන්වහන්සේ විශාල කරන්න කියන්නේ? ஏன் தேவன் அப்படி சொல்லுகிறார் උන්වහන්සේ விசாலமாக்கும்படியாய்? දැක්කා මිනිස්සු තුල එකම ආකාරයේ ජීවිත ශෛලියක් ගමන් කරමින් තිබෙනවා. தேவன் கண்டால் மனுஷ வாழ்க்கை ஒரே முறையாய் கடப்பது. ඒ සෝන් එක දෙයක් මොනවදනේ ඒ තුල ක්‍රියා කරමින් සිටිනවා. දෙවියන් වහන්සේ කැමැත්ත වඩා මනුෂ්‍යයන්ගේ කැමැත්ත සිදුවෙමින් තිබෙනවා. அந்த காரியம் ஒரே விதமாக செயல்படும் போது தேவ பிரியத்தை விட மனித சித்தம் நிறைவேறி අපේ கொண்டிருக்கிறது. ජීවිතේ සිදුවෙන්න ඕනේ දෙවියන් වහන්සේගේ කැමැත්ත. நம்முடைய வாழ்க்கையில் நிறைவேறும் கர்த்தருடைய අපේ விருப்பம். ජීවිතය තුල ගොඩනගන්න ඕනේ දෙවියන් වහන්සේ කැමැත්ත. நம்முடைய வாழ்க்கையில கட்டியெழுப்பப்பட வேண்டும் கர்த்தருடைய விருப்பம். සීමාවක් තුල උන්වහන්සේ සිටීම කැමැත්තක් නෑ. උන්වහන්සේ කැමැති අපව වර්ධනය කරාගෙන යන්න. எல்லைக்குள் இருப்பது கர்த்தருடைய சித்தம் அல்ல, வளர்ச்சி நோக்கி நம்ம நடத்த ඒ பிரியப்படுகிறார். නිසා කියන තිබෙන ස්ථානය නුඹලාගේ තිබෙන කොතනද කූඩාරම තිබෙන්නේ? உன்னுடைய கூடாரம் எங்க இருக்குதோ எந்த இருக்கிற ඒක විශාල කරන්න. அந்த இடத்தை நீ விசாலமாக்கு. සීමාව වෙනස් කරන්න. உன் எல்லையை மாற்றி அமையும். හalleluya. Hallelujah. අපි දකින අපි ගොඩාක් අය ජේසුස් වහන්සේ අදහන ඔබයි මමයි ගොඩාක් අය එකම සීමාවක් තුල ජීවත් වෙන කොටසක් බවට පත් වෙනවා. இயேசு கிறிஸ்துவை பின்பற்றி நீங்களும் நானும் அநேக ஒரே இடத்துல வாழக்கூடிய ஜனக்கூட்டமா මේට අවුරුදු இருக்கிறோம். 20කට ඉස්සෙල්ලා ඔබ දැක්කත් අවුරුදු 20කට පස්සේ ආයි දකින කොටත් එකම කූඩාරමක් එකම සීමාවක් තුල වෙයි. 20 வருஷம் முன்பு பார்த்து அது பின்பு பார்க்கும்போது ஒரே எல்லையில ஒரே கூடாரத்தை வாழ்ந்து கொண்டிருக்கிறீங்க. නමුත් එසේ විය යුතු නෑ. அப்படி நடக்க கூடாது. ඒක තමයි සභාව ඔබට ආදර්ශයක් දුන්නේ. அதான் திருச்சபை முன்மாதிரி. ஆமென். හalleluya. ஹalleluya. සභාව විශාලුනේ ඇයි? திருச்சபை பெரிதானது ஏன்? එතන දෙවියන් වහන්සේ කිව්වා ඇන පළල් කරන්න කියලා. தேவன் சொன்னால் கூடாரங்களை මේ பெரிதாக்குவீராக. සභාව හිටපු අය දන්නවා. இந்த திருச்சபை இருந்தவர் அறிவார்கள். දාම් පාසල් ළමයි දන්නා පුංචි. ஞாயிறு பாடசாலை பிள்ளைகள் அறிவார்கள். කොහොමද තිබුණේ කියලා. எப்படி இருந்தது இது? උන්වහන්සේව පළල් කරන්න ලැබුවා. தேவன் அவர்களை விசாலமாக்கி. ඒකට අවශ්‍යයි දෙවියන් වහන්සේගේ කැමැත්ත අපේ ජීවිතේ පළල් වෙන්න අපි සැලසුම් කරන්න ඕනේ. அதுக்கு தேவை கர்த்தருடைய சித்தனோட வாழ்க்கையில் பெரிதாகும்படி நம்ம එහෙම திட்டமிடணும். සැලසුම් කරොත් විතරයි ඒ හදවත දර්ශනේ තිබුණොත් විතරයි පළල්ව ගමන් කරන්න පුළුවන්. அப்படி திட்டமிட்டா தரிசனம் இருந்தால் மாத்திரமே அவளால் பயணிக்க முடியும். අපිට පේන අපි විසින්ම අපේ සීමාවක් සාදාගෙන තියෙන ඒ නිසා මිනිස්සු පළල් වෙන්නේ නැහැ. நம்மளால நம்ம எல்லைகளை குறிப்பிட்டு வைத்திருக்கோம், அதனால நம்மள விசாலமாக்க මොන முடியவில்லை. පවුල් මොනවද නේ අපි මෙහෙමයි කියලා සීමාවක් දාගෙන ඉන්නවා. அநேக குடும்பங்களா இப்படிதான் எல்லை போட்டிருக்காங்க. එතන අපි ඕනට වඩා යන්න ඕනේ. தேவைக்கு இல்லாம நம்ம போக தேவையில்லை. අපි ගියාවා நம்ம போனோம் வந்தோம் ඉන්න විදියට හොඳයි. இருக்கிற விதம் நல்லா. අපි අපේ මනස ඒවා නිකන් මොනවද දෙන්නේ? කූඩාරම් මනසක් තියෙනවා. அப்ப மனதுல அந்த கூடாரத்தின் சிந்தை உண்டு. සමහර සභාවල් කූඩාරම් සිහි කරන්ට යනවා වාර්ෂික පාසා. வருடத்துக்கு ஒரு முறை திருச்சபைகள் கூடாரத்தை நினைவு கூற செல்வார்கள். පුතේ අපි මෙහෙම තමයි හිතී කියලා මතක් කරලා දෙනවා. மகனே நான் இப்படிதான் இருந்தோம் நினைவு கூறுவாங்க. ඒක හොඳයි. நல்லது. කූඩාරම් මංගල්‍ය කියලා පවත්වනවා. அந்த கூடாரத்தின் விழா என்று கொண்டாடுவாங்க. ඒ දේවල් කරන එක යම්කිසි මානසික දෙයක්. அது ஏதோ மாம்சமான காரியமா இருக்கு. නමුත් වැදගත් වෙන්නේ ඊට වඩා ඒකේ තියෙන අර්ථය. மிக முக்கியமா இருக்கு, அது உள்ள ஒரு ඒ அர்த்தம். නිසා අපි විසින් සීමාවක් සාදා ගැනීම ඒක අපව බාධා කරන හැම දෙයක්. நமக்குள்ளே எல்லையிட்டுக் கொள்வது நம்மளை நம்ம சகல ඒ නිසා යම්කිසි පැලයක් පව උඩට එන්න ඒකට තියෙන අවශ්‍ය ඒ ඉදිරියට යන්න පුළුවන් ප්‍රමාණය අපි සාදා තැබිය යුතුයි. அத கன்று வெளியே வருவதற்கு அதுக்குரிய காரியத்தை ஆயத்தப்படுத்தி ඒ வைத்திருக்கிறோம். නිසා තමයි යේසුස් වහන්සේ කිව්වේ සමහර බීජ කටු අතරේ වැටුණා. இயேசுக்கு சொன்னால் சில விதைகள் முட்கள் மத்தியிலே விழுந்தது. නමුත් ඒවා කටු නිසා ඵල දරන්න බැරි වුණා. முட்கள் நிமித்தம் அவைகளுக்கு கனி கொடுக்க முடியல. ඒවා සීමාවක් බවට පත් වුණා. அவைகள் ඒ எல்லைக்குட்பட்டது. සම එකිනෙකා අපිව
අපි ඒ ආකාරයට පත් වෙලා කිදුරුවා. சில வேளை கிறிஸ்தவ அப்படி மாறி මේ இருக்கிறாங்க. කටු ඇනෙනවා. මුල්ක ඉහළට යන්න බෑ. மேலே எழும்ப ඵල දරන්න බැරි තත්ත්වයට ඇවිල්ලා. கனி கொடுக்க முடியாத சூழ்நிலை, සාක්ෂියක් නැති තත්ත්වයට ඇවිල්ලා. சாட்சி இல்லாத ஒரு சூழ்நிலை. ඒ නිසා ඉදිරියේ ඔවුන් වේදනාකාරී තත්ත්වයක ගමන් කරමින් තිබෙනවා. முன்னால் அவர்கள் வேதனைகளோடு பயணித்துக் නම கொண்டிருக்கிறார்கள். දෙවියන් වහන්සේ අවශ්‍යයි ඔබ එතනින් මුදවා ගන්න. ආමේන්. கர்த்தருக்கு தேவை உங்களை அங்கிருந்து மீட்டுக் ප්‍රශංසා கொள்ளும்படியாக වේවා. மகிமையுண்டாவதாக. බයිබලෙ විශ්වාස දෙන මාතෘකාව අපිට පේනවා මුදන ලැබු සෙනඟ විශාල වීම කියලා බයිබලෙ සඳහන් කරනවා. தலைப்பு கொடுக்கப்பட்டிருக்கிற சிங்கள பைபிளிலே மீட்கப்பட்ட ඔවුන්ගේ ආශිර්වාද ස්වභාවය තමයි කතා කරන්නේ. அவர் ஆசீர்வாதத்தின் சுபாவத்தை குறித்து බයිබලේ பேசப்படுகிறது. මාතෘකාව අපිට දීලා තියෙන ස්ථානයේ இந்த தலைப்பு මේ கொடுக்கப்பட்டிருக்கிறது. මිදිච්ච සෙනඟට තිබෙන විශාලත්වය සහ ඒ මිදුන අය ස්වභාවය ආශිර්වාදමත් ස්වභාවය ගැන කතා කරනවා. மீட்கப்பட்ட ஜனங்களின் விசாலத்துவத்தையும் அவருடைய ආශිර්වාදங்களை குறித்து பேசப்படுகிறது. හalleluya. Hallelujah. ඒසා දෙවියන් වහන්සේ ඔබවයි මාවයි කැඳවලා තියෙන්නේ ඒ මනසි මිදිලා කූඩාර මනසි මිදිලා විශාලත්වය කරා යන්න. கர்த்தர் நம்மளை அழைத்திருக்கிற அந்த கூடாரத்துக்குரிய எல்லையில் மீண்டும் முன்னோக்கி நடக்கும்படியாக. ஆமென். මේ සභාවෙම ඇදිලිවන්තයෙක් මම. இந்த திருச்சபையிலே ஒரு விசுவாசி தான் போதகர். 1987 1987 සමහර අය ඉපදිලත් නැතුව ඉන්නේ. சில பிறந்து கூட இருக்க மாட்டாங்க. මේ සභාවෙම සභාපාලකයෙක් මම. இந்த திருச்சபையிலே போதகரா இருக்கிறார். මෙන්න ஆமென். කූඩාර මනසි මිදිලා ඇදිලිවන්ත මනසි මිදිලා இதோ கூடாரத்தின் உள்ளத்திலிருந்து வெளியே வந்து උන්වහන්සේගේ විශාලත්වයට පැමිණේ. கர்த்தருடைய விசாலத்துவத்திலே பிரசன்சாவியா. பிரவேசிக்க மகிமை உண்டாவதாக. ඔබ දන්නවද මේ සභාවේ මට මෛත්‍රික හැටියට සම්පූර්ණ කාල සේවයට 12 දෙනෙක් අපේලා තිබුණා. இந்த திருச்சபையிலே 12 பேர் முழு நேர ஊழியத்துக்கு வந்திருந்தாங்க. සමහර පළාත්වල අපේ නිකාය නැති වුණත් උන් සේවය කරමින් තිබෙනවා. சில பகுதியில சில அந்த ஊழியத்தில் ஈடுபட்டு கொண்டிருக்காங்க. ඒ වගේ පළදාව නෙලාගත සභාවක් තමයි පාදුක සභාව. அவ்வாறு ආමේන්. கனிகளை பெற்றுக்கொண்ட திருச்சபை தான் பாதுக திருச்சபை. ஆமென். සම්පූර්ණ කාල දේව සේවක පළදාව නෙලාගත සභාවක් මේ. முழு நேர ஊழியத்தின் பலனை එනිසා பெற்ற ඔබයි திருச்சபை. මාවේ කැඳවලා තින්නේ ආශිර්වාදමත් ස්වභාවය අප තුල නිර්මාණය වෙන්න ඕනේ. உங்களை நீ ஆசீர்வதிக்க அந்த ஆசீர்வாத சுபாவம் நமக்குள்ள உற்பத்தி ஆகணும். ඔබ එක්කෙනෙක් තුල නිර්මාණය වෙන්න ඕනේ. ஒவ்வொரு மத்தியில் உற்பத்தி ஆகணும். එනිසා අපිව සීමාවට හේතු අපේ ජීවිතය බලපෑමක් ඇති කරනවා. எல்லை காரியம் வாழ்க்கை ஒரு தாக்கம் ஏற்படணும். දෙවියන් වහන්සේගේ වචනය අපි හරියාකාර නොදන්නා නිසා අපි සීමා වෙලා ඉන්න සමහර කාලයක්. கர்த்தருடைய வசனம் சரியாக அறியாதபடி පළවෙනි සීමාව අපි වෙනස් විය යුතුයි. ආත්මික විශාල වෙන්න ඕනේ අපි. முதலாவது எல்லை ஆவிக்குரிய மாறணும். ඔබගේ යාඥා තලයන් වෙනස් කරන්නට. சுபத்தின் சுபாவங்கள் ඔබ மாறணும். යාඥාව පැය මාගයක් කරා නම් ඒක වැඩි කරන්න පැයක් දක්වා අරගෙන යන්න. அரை மணி தியாலத்தின் சுபத்தை ஒரு மணி தியாலம் வரை நடத்துங்க. ඔබ දේවරාජ්‍ය හැම දෙයක්ම පස්සට දැම්මන ඒක ඉස්සරහට දාගන්නද. தேவ ராஜ்யத்தின் காரியம் பின்னால் போடால் இப்போது அவைகளை முன்னால் போட்டுக் මොකද கொள்ளுங்க. තව දවස් කීපයයි තියෙන අලුත් අවුරුද්ද ලබන්න මාස කිව්වේ. சில நாட்கள் மாத்திரமே இந்த புதிய வருடம் பிறகு අලුත් අවුරුද්දක් ලබන්න යනවා. புதிய வருடம் வர ඒ போகுது. අලුත් අවුරුද්දට යන්න ඉස්සෙල්ලා පාය තබන්න ඉස්සෙල්ලා අපි අපේ කූඩාරම හරි ගස්ස ගන්න ඕනේ. இந்த புதிய வருடத்துக்கு முன்பதாக நம்முடைய கூடாரங்களை நம்ம சரிப்படுத்திக் கொள்வோம். ඒ නිසා අපිට තියෙන මොනවද ක්‍රමේ විශාලත්වයට වෙන්න. நம்ம முறையிலே நம்ம விசாலமாகணும். ඒ වගේ දේවරාජ්‍යයේ කාරණා පස්සට දාලා වැඩ කරන අය ඉන්නවා නම් ඔබ තීරණය කරන්න නෑ මම වෙනදට වඩා දේවරාජ්‍යයේ කාරණා ගැන වැඩ කරන්න යනවා. இந்த ராஜ்யத்தை பின்வாங்கி போட இப்ப தீர்மானிங்க இல்ல நான் இதெல்லாம் දැන් ගොඩාක් ඇදහිල්ල සෙනකට වෙලා තියෙන කාරණේ ආත්මික දේ පස්සට දැම්මාම භෞතික දේ පස්සට යන්න යනවා. அநேக ஆவிக்குரிய ஜனங்களுக்கு ஆவிக்குரிய கருத்தை பின்னால் போடும்போது பௌதிக ඒ ආත්මික විශාලත්වය වගේම භෞතිකත් විශාල වෙන්න යනවා. ஆவிக்குரிய விசாலமாகும் போது பௌதிக ரீதியா விசாலமா படைகிறோம். හalleluya. උන්වහන්සේ අපව කැඳවලා තියෙන ඒ උදෙසා ගමන් කරන්න. அவர் நம்மளை அழைத்திருக்கிறார் அதை ඒ නිසා තමයි பயணிக்கும்படியாக. අපිට පේන අපි ගොඩාක් සීමා වෙන්න හේතුව පළවෙනි දේ තමයි අපි ආත්මික කම්මැලිකම. அநேக எல்லைக்குட்பட்ட காரியம் தான் ஆவிக்குரிய சோம்பலின் சுபாவம். දැන් මනුෂ්‍යයා තුළ තියෙන කම්මැලි ස්වභාවය. மனிதர்களுக்கு சோம்பலின் சுபாவம். බයිබලයේ කියන කම්මැලි මිනිසයාගේ වහලය දෙමෙනවයි කියලා. வேதம் சொல்லுது சோம்பலனுடைய கூரை நலைகிறது. එතකොට කියයි පාස්ටර්ගේ වහලේ දෙමෙනවනේ කියලා. அப்ப சொல்லுங்க போதகரே போதகர கூரை நலைகிறது. පාස්ටර්ගේ වහලේ දෙමෙන්නේ වඳුර පැනලා. போதகருடைய அங்க கூரை நலைகிறது. මේ වඳුර 30ක් 40ක් එනවා වහලේ බේර ගන්න බෑ. 30-40 குரங்கள் பாயும் ஒன்னும் செய்து கொள்ள முடியாது. ඒ නිසා අපේ සමහර අලුත් වහලවා දෙවෙන්නේ. நம்முடைய சில புதிய கூரைகள் கூட நலைகிறது. වඳුර නැති ගෙවල් තියෙනවනේ ඒ වහල දෙවෙන්නේ ඇයි? இந்த குரங்குகள் இல்லாத பகுதி வீடுகள் அவைகளே நலைகிறது. ඒ වහල දෙවෙනවා තමයි හුලඟට අරෙමි කියලා ඒක සාමාන්‍ය සිදුවීමක්. காட்டுக்கு அப்படி නමුත් බයිබලයේ අදහස් දෙන්නේ ඇයි? வேதத்துல கருத்தை கொடுக்கப்படுது ஏன்? සැලකිලිමත් තමන්ගේ කූඩාරම ගැන. தன்னுடைய கூடாரத்தை குறித்து கவனம் இல்லை. ඒ නිසා අපි ආත්මික කම්මැලි
කම්මැලියන් බවට පත් වෙනවා. ஆவிக்குரிய சோம்பல் உள்ளவர்களா இருக்கிறோம். හැම දෙයක්ම අපේ වැඩ මූලික කරගෙන තමයි වැඩ කරන්නේ. எல்லா வேலைகளுக்கும் முக்கியத்துவத்தை கொடுத்து தான் வேலை අපි செய்யணும். වැඩ කරන්න ඕනේ. வேலை செய்யணும். හැම කෙනෙක් වැඩ කරන්න ඕනේ. எல்லாரும் வேலை செய்யணும். හැම කෙනෙක්ම උනන්දු වෙන්න ඕනේ. எல்லாம் கரிசனப்படணும். ඒක අපව භෞතික විශාලත්වයට ගෙන යන කාරණයක්. அது நம்ம பௌதிக விசாலமாக்குற காரியம். බයිබලෙන් දේශනා කරේ පොතේ කියලා. பிரசங்கி நிருப வேதாகம் சொல்லுகிறது. උන්වහන්සේ දේශනා කර 11:6 වෙනි පදේ කියලා. பிரசங்கி 11 උදේත් වපුරන්න සවසත් ඔයාගේ අත අතාරින්න එපා. காலை வேலை விதைங்க, மாலை வேறு உங்களுடைய கையை கைவிட்டு விடாதீங்க. හාලෙලූයා. Amen. අද අපි කියන අනේ උදේ ඉඳන් වැඩ කර හවස පොඩ්ඩක් ඇලර්ට් එකක් ගහමු කියලා ඉන්න. காலை வேலை செஞ்சா ரொம்ப கஷ்டம். மாலை ஒரு அலர்ட் පොඩි ඇලර්ට් ගහුවට කමක් නෑ. அலர்ட் போட பரவாயில்ல. ලොකු ඇලර්ට් ගහගන්න යන්න එපා. பெரிய அலர்ட் போடுறாங்க. නේද? අපි ගොඩාක් වෙලාට උදේ මහන්සි වෙන නිසා හවස නිකන් ඉමු කියලා හිතනවා. இந்த காலை வேலை கஷ்டப்பட்டா மாலையில வெறுமையா இருக்கு. නමුත් බයිබලයේ කියන අපි දන්නේ නෑ උදේ වපුරුප දේවල් වලද හවස කරන වැඩද දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්නේ. அரியணை வேலை சொல்ல காலையிலயா மாலையில விதத்து வேலை கர்த்தர் ඒ ஆசீர்வதிக்கிறார். වැඩේද මේ වැඩේද කියලා දන්නේ නෑ දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්න යන්නේ. அந்த வேலையா இந்த வேலையா கர்த்தர் ஆசீர்வதிக்க போறாங்க. ඒ නිසා අපි වැඩ කරන්න ඕනේ. ආමේන්. வேலை செய்யணும். ஆமென். දෙවියන් වහන්සේ අපිව විශාල කරන්න වැඩ කරන්න ඒ කාරණා අපිට දීලා තියෙනවා. தேவன் நம்மளை பெரிதாக்கும்படியா வேலை செய்ய காரியத்தை ඒ கொடுத்திருக்காரு. නිසා දෙවෙනි කාර්යය තමයි අපි සීමාවට හේතු ඊළඟ කාර්යය තමයි තමාට පාඩුවේ යන බය තියෙනවා. எல்லைக்குட்பட்ட இரண்டாவது காரியம் தனக்கு நஷ்டம் வந்துரும் අපි பயம். දේව රාජ්‍යයට වැඩියෙන් වැඩ කරන්න ගිහිල්ලා අපිට බයක් තියෙන අපිට පාඩු වෙයි කියලා. தேவ ராஜ்யத்துல வேலை செய்ய போனா நமக்கு பயம் வந்துரும், நமக்கு நஷ்டம் வந்துரும் அப்படின்னு. ඒක අපිව සීමාවකට ලක් කරනවා. அந்த காரியம் நம்மளை எல்லைப்படுத்தி விடுகிறது. ඔබ දකින්නද ඔබ හැමදාම කූඩාරෙම තමයි ඉන්නේ. எல்லா நாளும் காண்கிற கூடாரத்துல தான் இருப்பீங்க. ඒ නිසා ඒ බය අපින් අයින් කර ගන්න அந்த ඕනේ. பயத்தை நம்ம அகற்றணும். දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ වැඩ කරන අය විශාල වෙන්න යනවා. அவர் ராஜ்யத்துல வேலை செய்யற மனுஷன் பெரிதா இருப்பான். ඔවුන් ආශිර්වාද ලද්දන් වෙන්න. அவன் ஆசீர்வதிக்கப்பட்டவனா இருப்பான். ඔවුන් මහා ප්‍රීතිමත් ජනතාවක් වෙන්න. அதான் மகிழ்ச்சியுள்ள ஜனங்களா இருப்பார்கள். ඒ ஆமென். නිසා තාද ලෝකේ යුදවුවන් ඔසවලවන්න බැරි වෙන්නේ. அதான் உலகத்துல யூத ஜனங்களை அசைக்க முடியாது இருக்கிறார்கள். මොනවාද රටවල් හයක් එකට ගහද්දි 6 தேசம் ஒண்ணா சேர்ந்து அடிக்கும் பொழுது මොනවාද දෙන්නේ? ඔවුන් තාමත්ම ශක්තිමත්ව ඉන්නේ ඇයි? ரொம்ப பலசாலிகளா இருக்காங்க. ஏன்? ඔවුන් දෙවියන් වහන්සේගේ නම පළවෙනි තැනට තියලා තියෙනවා. ஆமென். அவருடைய கர்த்தருடைய பேரை முதலிடத்துல வச்சிருக்காங்க. ஆமென். ඇමරිකාව එච්චර මිනිස්සු මහා පාපේ ජීවත් වුණා. அமெரிக்கா தேசத்துல ஜனங்கள் அவ்வாறு பாவத்துல வாழ்ந்தாலும் ඇමරිකාවට දෙවියන් වහන්සේගේ නම තමයි තියලා තියෙන්නේ. ආමේන්. அமெரிக்கா தேச தேவனுடைய பேர் தான் கொடுக்கப்பட்டிருக்காமே. ඒ නිසා තමයි ඩොලර් වල නම ගහලා තියෙන්නේ. டாலர்கள் அது பேர் அடிக்கப்பட்டிருக்கு. අපි ඩොලර් පස්සේ යනවා නේ. டாலர் பின்னால போகிறோம் தானே. මේකේ බලන්නකො සල්ලි වල ගහලා තියෙන්නේ. இத பாருங்க, அந்த பணத்துல அடிச்சிருக்கு. අපේ ශ්‍රී ලංකාවේ මොනවද ගහලා තින්නේ? இலங்கையில என்ன அடிச்சிருக்கு பணத்துல? 5000 5000 ரூபாய். මොනවද තියෙන සලකුණු? என்ன அதுல உள்ள அடையாளம்? නන්දපන් පුතේ இல்ல மகனே, කිසිම වටිනාකමක් නැති වෙලා. ஒரு பெருமதி இல்ல. ඩොලර් නැතුව අපිට කිසියක් රටට මොනවත් කරන්න බෑ. டாலர் இல்லாம தேசத்துல ஒண்ணும் செய்ய முடியாது. ඇයි? දෙවියන් වහන්සේ ඔසවලා තියෙන ඒ ස්ථානෙට. தேவன் அந்த இடத்தை உயர்த்தி இருக்கிறார். ආමේන්. ஆமென். එස ඔබවයි මාවයි කැඳවල තින්නේ නිකන් මොනවද දෙන්නේ? මියදල මේ පොළවේ. உங்களை என்னை அழைத்துக்க வெறுமையா மறிப்பதற்கல்ல. මේ ඉපදිච්ච දවසින්නම් දුක් විඳලා මියදල වෙලා දුක් විඳලා අවසානයේ නිරාගෙනට මේ ඔබවයි මාවයි කැඳවල තින්නේ යන්නේ. பிறந்த நாள் முதல் துக்கத்தோடு வேதனைப்பட்டு மறித்து நரகத்துக்கு செல்ல அல்ல. ඔබවයි මාවයි සුවිශේෂ ලෙස කලවලා මුදවලා නිරාගෙනෙන් මුදවලා ස්වර්ග රාජ්‍ය උත්තම තැනකට අපි යන්නේ. சுவிசேஷமா மீட்டு ரட்சித்து பரலோக ராஜ்யத்தின் மேன்மையான இடத்தை ஆண்டவர் நமக்கு கொடுத்தார். පොළොවේ විශාලත්වය පමණක් නොව ස්වර්ග රාජ්‍යයේ විශාලත්වය දා. பூமியின் விசாலத்தை மாத்திரமல்ல பரலோகத்தின் விசாலத்தை ஆண்டவர் ඒ නිසා கொடுத்திருக்கிறார். අපගේ සීමාවන් වෙනස් කරන්න මේ මාස එකමාර තුල. நம்முடைய எல்லைகளை மாற்றுவோம் இந்த 1.5 மாதத்துக்கு இடையிலே. ආමේන්. ආමේන්. මොනවාද සීමාව? ඉස්සලම ආත්මික සීමාවන් විශාල කරා. என்ன எல்லை? முதல்ல ஆவிக்குரிய எல்லை விசாலம். වඩා උනාද වඩා සුභාරංචි කියා. அதுக்கு மாதிரி சுவிசேஷம் சொல்லுங்க. මොනවාද දෙන්නේ? සුභාරංචි කියන ආසාවයි. சுவிசேஷத்துல ஆசைப்படுங்க. காரியத்தை ඒ காணும்படி. නිසා අපි හැමෝම අලුත් දෙයක් අපිට සිදු වෙන්න නම් අපි අලුත් පරිවර්තනයක් ආත්මික ලෙස සිදු වෙන්න ඕනේ. நமக்குள்ள புதிய காரியம் நடக்கணுமா, புதிய ஒரு ஆவிக்குரிய மாற்றம் ඒ ஏற்படணும். නිසා යන්න ගමන් කරන්ට වැඩ කරන්ට ඔබ ආශිර්වාද ලබන්න. பயணிங்க, வேலை செய்யுங்க, நீங்க ஆசீர்வதிக்கப்படுங்க. ඔබ අලුත් දෙයක් ඔබ ඇති කරන්න. புதிய காரியத்தை එයාලා ஏற்படுத்துங்க. ස්තුති කරන කාරණා ඔබගේ ජී මනසට වැඩි කරන්න. ஆண்டவருக்கு நன்றி செலுத்த காரியத்தை අපිට ලැබෙන දේවල් විතරක් නෙමෙයි මේ දිව්‍යන් වහන්සේගේ
දේදේ බලලා උන්වහන්සේට මහිමයට ගෙනෙන්න. යා දෙයන්නාසේ මහපු මැවිල්ල බලන්න. தேவன் சிருஷ்டிப்பை பார்ப்பதற்கு හරි අති සුන්දරයි. ரொம்ப மேன்மை அழகுள்ளதா இருந்தது. අපේ මනස අලුත් වෙනවා. உள்ள புதிதாகிறது. පුදුම කූඩාරම් එළියට යන්න කූඩාරම් පොට. அந்த கூடாரத்தை வெளியே போகிறோம். කී බලන්න. போய் பாருங்க. මොනවාද අයියෝ වියදම් වැඩි. ஐயோ செலவு அதிகம். අයියෝ නිවාඩුනේ. ஐயோ விடுமுறைல. අයියෝ අද එක වියදම් කළා හෙට කන්නේ මොනවද? ஐயோ இன்னைக்கு செலவிச்சு நாளைக்கு என்ன சாப்பிடுறது? කූඩාරම් මනසෙන් අයින් වෙන්න හැමදාම ඕකේ තමයි ඉන්න වෙන්නේ. கூடாரம் உள்ளத்துல வெளியே வாங்க இல்ல කවදාකවත් ඇණයක් ගලන්නවත් ලෑස්ති නෑ ඔබ. ஒரு நாள் ஒரு ஆணியை கழட்ட கூட நீங்க ஆயத்தம் இல்ல. හරිම අලංකාර. අපිට හිතනවා අපි හිටියේ කොහෙද ස්විට්සර්ලන්තේ වගේ. நாங்க எங்க யோசனைங்கிறது ஒரு சுவிட்சர்லாந்து நாட்டுல போல. හැමෝම ස්විට්සර්ලන්තේ යන්න බලන්නකො කියලා කොහෙද? රෝටන් දැන්ටර් කියලා ස්විට්සර්ලන්තේ වගේ. நான் போயிட்டு பாருங்க ஹோட்டல் தான் நாங்க சுவிட்சர்லாந்து ගෝනුත් එක්ක ඉන්න පුළුවන්. மான்களோட இருக்க முடியும். හරි මාදින්නේ එතන ගස් කොළන්ගේම හරි අමුතු තාලේ. අප හැමෝම ගිහිල්ලා තියෙන සමහර අය. அங்குள்ள மரம் செடிகள் சிலர் போயிருப்பீங்க. ரொம்ப அழகு. නිකන් ගිහිල්ලා නවනේ පොඩ්ඩක් නරවන්න ඕනේ. கொஞ்சம் போய் அதை சுற்று பார்க்கணும். දැන් හරිම අලංකාරයි. ரொம்ப அழகுள்ளது. දැන් හෝටන් තැන්න යන්න ඉන්න ලෑස්ති ඉන්න ඊළඟ අවුරුද්දේ. ஹோட்டல் தின போறதுக்கு பிரியமானவர்கள் அடுத்த வருஷம் ஆயத்தமாங்க. මාමල ගෙදරත් ගිහිල්ලා නැවතිලා மாமா வீட்டுக்கு போயிட்டு வர முடியும். බඩ පැලෙන කාලා வயிறு வெடிக்க சாப்பிட்டு ඔව් යනවා. හරිම අලංකාර වෙයි. ரொம்ப அழகுள்ளது. ඒ නිසා මේ මානසිකතෙන් මිදෙන්න අපි අලංකාර දකින්න දයනහස ප්‍රශංසා කරනවා. இந்த சூழ்நிலை மீண்டும் அழகை காண கர்த்தர் අපි மகிமைப்படுவார். මොනවද අය ගිහිල්ලා එනකන් මගේ කාර් එකේ අන්තිමට බලනකොට මොනවද දෙන්නේ? ගියේ මේ බ්‍රේක් උත් නැහැ. பார்க்கும்போது இதுல பிரேக் இல்ல. ඉතර පල්ලම් වල බැහැලා ඉල්ල තියෙනවා. இவ்வளவு பெரிய பள்ளங்கள் இறங்கணும். ඊය තමයි අලුත් බ්‍රේක් පෑඩ් ටික දාගන්නේ. நேதான் புதிய பிரேக் பேட். හරිම මොනවද එන්නේ හොඳ ගමන කවුරුත් අප්සෙට් උනේ නැහැ. ரொம்ப அழகுல போய் ஒரு அப்செட் ஆகல. අපි ගියායි කියලා කවුරු හරි අප්සෙට් වුණාද දන්නේ නැහැ. நாங்க போனா யாரும் அப்செட் ஆகல. ගියායි නම් කවුරුත් අප්සෙට් නැහැ. போனதுல யாரும் அப்செட் ஆகல. හැමෝම හොඳට ඉන්නවා. நல்லா இருக்காங்க. හැමෝම ආශිර්වාද எல்லாம் ලබනවා. ஆசீர்வதிக்கப்பட்டாங்க. හැමෝම පාන් කෑවා. எல்லாம் හැමෝම අනිත් කාපුවම කියන්නේ ඔක්කොම කෑවා. மற்ற சாப்பிடுற சொன்னா හරි සතුටු ගමන. ரொம்ப மகிழ்ச்சி. ඒ නිසා අපගේ ජීවිතය අලුත් කරගමු අපේ. வாழ்க்கையில புதிதாக ඒ නිසා අපේ සීමා කරගන්න එපා. என்னோட எல்லை ආත්මික කම්මැලිකමට ඉඩ දෙන්න එපා. ஆவிக்கிற சோம்பல் கிட்ட තමාට පාඩු වෙයි කියන බය ඇති කරගන්න එපා. நஷ்டம் பயத்தை ஏற்படுத்திக் கொள்ளாதீங்க. ඊළඟට මොනවද කාලය දෙන්න ඌමනාවක් හැඟීමක් මොනවද සමාජයට අපිට නැති කරන්න පුළුවන්. சில பேர் அதுக்குள்ள தேவை உணர்வுமක් இல்லாத இருக்கலாம். අපේ මතකයන් ගොඩනගාගෙන ජීවත් වීමක් වෙන්න පුළුවන්. අපේ මතකයන් තුල ජීවත් වෙන අය ඉන්නවා. நம்மளோட ஞாபகங்களை நினைவு கூர்ந்து அதிலே ගොඩාක් வாழக்கூடிய අය අපේ මතකයන් තුල ජීවත් වෙනවා. அநேகர் தன்னுடைய ஞாபகத்திலே வாழ்கிறார்கள். ඒ තාර සින්දුවක් තියෙන්නේ. பாடல் உண்டு. සිහින සතක් දුටු විමම 7 கனவுகளை நான் கண்டேன். සත් දිනක්ද? හිඟන්නේ එකසේ ஒரு பிச்சைக்காரனே போல. එක සීනෙක් දැක්කලා හිඟන්නේ එක වගේ. ஒரு பிச்சைக்காரனே போல. ඉතින් ඒ සින්දු තමයි අපි අහලා අපි ඒ වගේ වෙන්නේ. அந்த பாடல் கேட்டா அப்படிதான். ඒ නිසා අපි යා මානසිකතෙ මිදෙන්න ඕන. அந்த உள்ள ரீதியில மீள்வோம். සීන දකින්න 7ක් නෙමේ 14ක් වෙවා. கனவு 7 அல்ல මේ 16. කූඩාරම් මනසෙන් ගැලවෙන්න. இந்த මේ கூடாரம் කූඩාරම් කූඤ්ඤා ගලවන්න උන්වහන්සේගේ බලාපොරොත්තු එක තමයි. இந்த எல்லைகளை கலட்டி வெளியே வாங்க கர்த்தருடைய ඒ නිසා අපේ මතකයන් ගොඩනගාගෙන ජීවත් වීම අපේ බාධා කරන අපේ ගමනට. ஞாபகங்களை கட்டி வாழ்வது நம்ம ඒ වගේ අපේ වැරදි මනසක් තුල අපි ජීවත් වීම සීමා කරනවා අපිව. தவறான உள்ளத்தோடு வாழ்வது நம்மை எல்லைப்படுத்தி விடுகிறது. ඒ වගේම වැරදි අදහසක් අපගේ සිත් තුල කවුරුන්ගෝ තැම්පත් කිරීම තුල අපිව සීමාවක් වෙනවා. தவறான சிந்தை யாராவது வைத்திருக்கிறபடி நாம දෙවියන් වහන්සේ අපිට පෙන්වනදී අපිට දකින්න බැරි වෙනවා. கர்த்தர் நம்ம காண்பிக்கிறவங்க காண ගොඩාක් முடியாது. හිතනවා දෙවියන් වහන්සේගේ ක්‍රියාව සතුටු වන්ට ඔවුන්ට දකින්න බැරි වෙලා තියෙනවා. அநேக கிறிஸ்தவ மகிழ்ச்சியா அதை காண முடியாது இருக்கிறார்கள். ඒ නිසා ඔබවයි මාවයි කැඳවලා තියෙන අපූර්ව ගමනක් කරා යන්න. உங்களை என் அருமையின் பயணத்துக்காய் தேவன் அழைத்திருக்கிறார். කවුරු දෙවියන් වහන්සේ ප්‍රතික්ෂේප කරලා නැහැ. யாரும் தேவன் කවුරු புறக்கணிக்கவில்லை. සුළු කරලා නැහැ. ஒருவரை උන්වහන්සේ தாழ்த்தவில்லை. කියන්නේ නුඹට ඒක කරන්න පුළුවන් හැකියාව දෙන්නේ. தேவன் சோ உன்னால නුඹ ඒක செய்ய ආරම්භ කරන්න. நீ அதை ஆரம்பி. උනන්දු වෙන්න. தரிசனம் கொள்ளு. ඒ සඳහා හදවතක් ඇති කරගන්න උන්වහන්සේගේ වචනේ කියනවා. அதற்காக ஒரு வாஞ்சியின் இருதயத்தை ஏற்படுத்திக் එසා கொள்ளு. බයිබලෙ මිසානේ කියන නුඹේ කූඩාරම තිබෙන ස්ථානය විශාල කරන්න කියලා உன் කියනවා. கூடார இடத்தை விசாலமாக்கும். ඒකට දෙවෙනි පදේ කියලා මොකද්ද කරන්න? බයිබලෙ සඳහන් කරා විශාල කරන්න ස්වාමීන් වහන්සේගේ වචනේ කියනවා. ඔහු නුඹේ වාසස්ථාන තිර දිග හරිත්වා. ඒ කියන්නේ තිර දිග හරින්න කියලා කියනවා. அந்த திரைகளை விரிக்கட்டும்.
ඊළඟට කියනවා තීර දිග හරින්න වලක්වා නොගනින්න වලක්වන්න එපා. தடை செய்யாதே. තමා වලක්වන්නත් එපා අනිත්‍යයට වලක්වන්න දෙන්නත් එපා. தான் தடைப்படுத்த வேண்டாம் மற்ற தடைப்படுத்த இடம் கொடுக்கவும் வேண்டாம். අපිට පේනවා නුඹේ යන සවි කරපන්න. ஓ ஆணிகளை நீ பூட்டிக் கொள். හල්ලෙලූයා. ஆமென். මම ஹalleluya. දන්නා ගොඩක් අය බොහොම උනන්දු වෙනවා තමන්ගේ ජීවිතයේ ඉදිරියට ගෙන යන්න. அநேகர் பிரியப்பட அந்த வாழ்க்கை முன்னேற்ற තමන්ගේ ව්‍යාපාර ගොඩනගා ගන්න. தன் வியாபாரங்களை கட்டி තමන්ගේ எழுப்ப නිවසක් හදා ගන්න. தனக்கு ஒரு வீடை கட்டிக்கொள்ள තමන් තවදුරටත් සාක්ෂි දරන්න. தன் மேல்மாய் சாட்சி ඒක கொடுக்க හරියාකාර මනස් හරි අලංකාර දෙයක්. அவர் மனது ரொம்ப அழகுள்ளது. එනිසා ඔබ මාව කැඳවල තින්නේ එකයි කූඩාරමට සීමා වෙලා ජීවත් වෙන්න සෙනගක් කරා යන්න නෙවෙයි. அந்த கூடாரத்துக்கு உட்பட்டு வாழ் அல்ல தேவன் நம்மளை அழைத்திருக்கிறார். එනසන අවශ්‍යයි ඔබව විශාලත්වයට ගෙන යන්න. அவருக்கு தேவை நம்மளை එනිසා விசாலமாக்கும்படி ඔබගේ මනස තුළ රැඳෙන සිත් කල්පනාවල තියෙන සියලුම ඒ තත්ත්වෙන් ගැලවිලා යන්න ඉදිරියට ආත්මික තල ඉස්සරහට. உங்களுடைய மனதிலே பதிந்திருக்க எல்லா காரியத்தை விட்டு விலகி ஆவிக்குரிய முன்னால் கடந்து செல்லுங்க. ස්වාමිනාසේ ආශිර්වාද කරන්න උන්වහන්සේ ගත බලාගෙන ඉන්නවා. கர்த்தர் உங்களை ஆசீர்வாத கரம் காத்து கொண்டிருக்கிறது. උන්වහන්සේ ඊළඟ සීමාව යනකොට තමයි එතනට ආශිර්වාද කරන්නේ. அடுத்த எல்லைக்கு போகும்போது அங்க தேவன் ஆசீர்வதிப்பாரு. ඔබ කූඩාරම ඉන්නකම් මොනවද දෙන්නේ? ඇතුළ විතරයි ආශිර්වාද அந்த ලබන්නේ. கூடாரம் உள்ளே இருக்கும்போது உள்ளே மாத்திரமே ඔබ ஆசீர்வாதம். පළල් කරන්න එතන ආශිර්වාද நீங்க කරනවා. விரிவாக்கும் போது තව පළල් කරන්න එතන ආශිර්වාද இன்னும் කරනවා. விரிவாக்கும் போது அங்க තව පළල් ஆசீர்வாதம். කරන්න එතන ආශිර්වාද மேலும் කරනවා. விரிவாக்கும் போது அங்க ඉන්න ஆசீர்வாதம். ස්ථානයේ උන්වහන්සේ ආශිර්වාද කරන්නට යනවා. இருக்கிற இடத்தை கர்த்தர் ஆசீர்வதிப்பாராக. ආමේන්. ஆமென். කවුද කැමති ආශිර්වාද ලබන්න? யார் பெரிய ஆசீர்வாதம் කවුද பெற்றவர்? කැමති පළල් වෙන්න? யார் பிரியமாய் කවුද விரிவாக කැමති කූඩාරේ මොනවද කූඤ්ඤ ගලවන්න? யார் கூடாரத்தின் மூலைகளை ඒක கலட்ட ලේසි කාර්යයක් பிரியப்படுகிறீர்கள்? නෙවෙයි. පහසු කාර්යයක් නෙවෙයි. அது ஒரு காரியம் அல்ல. යම්කිසි කූඩාරමක් ඔබ දන්නා කූඩාරම් ගහපු අය කවුරු හරි ඉන්නවද? கூடாரங்கள் அடித்தவர்கள் இருக்கிறீர்களா? කෙනෙක් ඉන්න කූඩාරම් ගහපු. ஒருவர் இருக்கிறாங்க. සාමාන්‍ය බාලදක්ෂ කරපු වැඩ කවුරු හරි ඉන්නවද තරුණ ළමයි? அதாவது பாடசாலையில் இந்த பாலதாக்ஷ என்பதை படித்து யாராவது இருக்கிறீங்களா? ඒකත් නෑ. මේ දේවල් කරන එක හොඳයි. එක්කෙනෙක් ඉන්නවා. බාලදක්ෂද? වැඩි හිටි දක්ෂද? இளையவர் தக்ஷனும் திறமையான මේ දේවල් පාසල්වල උගන්වනවා. பாடசாலை කොහොමද කූඩාරමක් ගහන්නේ? எப்படி ஒரு கூடாரத்தை அடிப்பது? කොහොමද අටපට්ටම් ගැටේ? எப்படி 8 மூலை ගැට වර්ග තියෙනවා ඉතින් 10ක් විතර උගන්වනවා. 10 விதமான கட்டுகள் இருக்கு. මමත් බාලදක්ෂයෙක් තමයි. போது ஒரு பாலதாக்ஷ ආද අපේ කූඩාරම් ගහගෙන ගිහිල්ලා ඉන්නවා. கூடாரங்கள் அடித்து கொண்டிருந்தோம். සමහරට අපි සෙල්ලමට කූඩාරම් වහලා එනවා එක්කෙනෙකුට එළියට එන්න බැරුව. விளையாட்டு கூடாரம் வச்சிரும் ஒருவருக்கு வெளியே வர முடியாது. ඒ වගේ දේවල් කරන අපේ හොරණ තක්ෂිලා ඉස්කෝලේ දවස් 4ක් කූඩාරම් ගහගෙන හිටියා. ஒரு தச்சில பாடசாலை கூடாரம் அடித்திருந்தோம். දැන් බලන්න මොනවද ඒක අලංකාර දෙයක්. அது ரொம்ப அழகுள்ளது. දැන් බලන්න කූඩාරම් ගහන අය මොනවද අනේ අද්දලා ගහන්න බිමට. அந்த கூடாரத்தை அடிக்கிறத இழுத்து அடிப்பாரு மூலை. අනේ අද්දලා ගැහුවොත් විතරයි මොනවද එන්නේ කූඩාරම අලංකාරව තිබෙන්න පුළුවන්. அப்படி இழுத்து அடித்தா தான் கூடாரம் දැන් அழகுள்ளதா இருக்கும். ඊළඟ මොනවද එන්නේ කූඩාරම් පළල් කරන්න මොනවද එන්නේ තවත් මෙහාට අදින්න වෙනවා. அந்த கூடாரத்தை விரிவாக்கி இழுக்கணும். ඒ නිසා මේ ක්‍රමවේදයෙන් අපි විශාල වෙනකොට පහසු නෑ. இந்த முறையில பெரிதாகும் போது இலகுவாக. ඒ නිසා තමයි ආත්මික ලෙස අවශ්‍ය අපි ඉස්සලාම මේකට ආත්මික මුල් තැන දෙන්න අවශ්‍යයි. முதலாவது ஆவிக்குரிய முதலிடத்தை கொடுத்துருவோம். බයිබලයේ කියන අපේ ආයුධ මානසික නෙවෙයි. நம்முடைய ஆயுதங்கள் மாம்ச ரீதியான අපේ ආයුධ එළම්ම ආත්මික දේවල්. நம்முடைய ආயுதங்கள் ஆவிக்குரிய ரீதியான. හැබැයි ඒවා බලකොටු බිඳීලෙම තරම් බලවත්ව තිබෙනවා. அவை கோட்டைகளை தகர்க்க கூட வல்லமை உள்ளவைகள். අපි ආත්මික ලෙස අපි ගොඩනගෙනකොට ஆவிக்குரியமா கட்டி எழுப்பும் பொழுது අර ශාරීරික ශක්තිය ලැබෙනවා. ඒ අභියෝග මැද්දේ ඉදිරියට යන්න. சாரிக பலன் கிடைக்காத சவால்களை கடந்து ඒ නිසා போகிறது. තමයි බයිබලෙ මිස්සානේ කියන්නේ. வேதம் சொல்லுது නුඹේ අත වළක්වා ගන්න එපා. உன் கையை தடைப்படுத்திக் கொள்ளாதே. හalleluya. Hallelujah. නාසට අවශ්‍යයි ඔබව වළක්වා නොගෙන බයිබලෙ කියනවා වළක්වා නොගෙන ඉන්න. அவருக்கு தேவையை தடைப்படுத்தாது இருப்பதற்கு. ඒ නිසා අපි ගොඩාක් වෙලාට අපි අපිව වළක්වද. அநேக தடவை நம்மளை தடைப்படுத்தி අපි අපිව සීමාවටපත් කරනවා. நம்மளை எல்லைப்படுத்திக் கொள்றோம். අපි අපිව දුර්වලට කාපා. நம்ம பலவீனப்படுத்திக் ඒ கொள்றோம். නිසා කිසි කෙනෙක් දුර්වල වෙන්න එපා. ஒருவனும் பலவீனப்படாதீங்க. ඔබ බලවත් වෙන්නයි ඔබව කැඳවලා තියෙන්නේ. உங்களை வல்லமைப்படும்படியாய் தேவன் හalleluya. ஹalleluya. ඔබව ඉදිරියට යන්නයි කැඳවලා உங்களை තියෙන්නේ. முன்னோக்கி විශාල වෙන්නයි කැඳවලා තියෙන්නේ. விசாலமாக்கும்படி ඒ அழைத்திருக்கிறார். බලවත් ආශිර්වාදය අපි උරුම කරගෙන ඉන්නවා. அந்த மகாபலி අපි ආශිර්වාදය ජීවිතේ பெற்றுக்கொள்வோம். කාටවත් නිකන් දෙන්න එපා නැති කරා. வாழ்க்கை ஒருவனுக்கு பெருமை அளிக்க ගොඩක් අය අපගේ ආත්මික ජීවිතේ කාට හරි වහල් දෙනවා. அநேகர் ஆவிக்குரிய வாழ்க்கை யாருக்காவது அடிமையா கொடுத்துறாங்க. එක්ක කාට හරි මොනවද දෙන්න අපි දකිනවා මේ කාලේ අමුතු මොනවද දෙන්නේ බොරු ගුරුවරු
විශාල සංඛ්‍යාවක් ගමන් කරමින් සිටිනවා. இந்நாட்கள பொய்யான ஆசிரியர் திரளாய் கடந்து கொண்டிருக்கிறார்கள். හරි පුදුම කනකාඩුදායක්. ரொம்ப අற்புத துக்கத்துக்கு ஏதுவான காரியம். වෙනවා දෙන්නේ බොරු ගුරුවරු මොනවද දෙන්නේ? බොරුදේ විශාල වශයෙන් ඇති කරනවා. பொய்யான காரியத்தை திரளாய் செய்கிறார்கள். දැන් මේ සභාවේ සමහර අය බොරු ගුරුවරුන්ට අසු වෙලා ඉන්නවා. இந்த திருச்சபையில சில பொய்யான දන්න ஆசிரியர்கள் මොනවද දෙන්නේ? බොහොම අමාරුවෙන් ආපු අය සුවපත් වෙලා හොඳටම හිටපු අය අද බොරු ගුරුවරුන්ට අසු වෙනවා. ரொம்ப கஷ்டமாய் வந்து சுகம் அடைந்திருக்கிற அநேகர் இன்று பொய்யான ஆசிரியருக்கு பிடிக்கப்பட்டிருக்கிறார்கள். එනිසා මතක තියාගන්න දෙවියන් වහන්සේගේ වචනය වැරදි විදිහට පෙරලලා තම වාසිදායක විදිහට උගන්වන කිසිම කෙනෙකුට ඔබගේ ආත්මය දෙන්න එපා. கர்த்தர் வார்த்தையை பொய்யாய் பிறகு தனக்கு சார்பாய் பேசுகிற ஒருவருக்கும் நீங்க මොකද இடம் ඔබ கொடுக்காதீங்க. ඔක ඔබ විසින්ම විනාශ කරගන්න. உங்களாலே நீங்க உங்களை அழித்துக் கொள்றீங்க. ඔබේ කූඩාරම විනාශ කරගන්න. உங்களோட கூடாரத்தை அழித்துக் கொள்றீங்க. එනිසා ඔබ මේ සභාවේ නම් මේ සභාව තුල තියෙන ඉගැන්වීම බයිබලයේ අනුකූල ඉගැන්වීම. இந்த திருச்சபை கற்பனைகள் வேதத்துக்கு ஏற்ற මා කියන දේ බයිබලයේ ඔබ සංසන්දනය කර බලන්න. போதகர் சொல்றதை வேதாவத்தை ஒப்பிட்டு பாருங்க. එතන තමයි සංසන්දනය කරන්න තියෙන්නේ. அந்த இடத்துல ஒப்பிட නැත්නම් முடியும். වෙනත් කෙනෙක්ගේ උගන්වන එක සංසන්දනය කරන්න එපා. வேறொருவர் கற்றுக் கொடுக்கிறதை ஒப்பிட்டு பார்க்காதீங்க. ඔබට පුළුවන් මොනවද නේ බයිබලයේ මොනවද යම්කිසි ඔබට ගැටලුවක් තේරුම් ගන්න බැරි තත්ත්වයක් නම් ඉගොන්නම දේ නැවත ඇවිල්ලා මොනවද දෙන්නේ අසා තේරුම් ගන්න. அதை கற்றுக் கொடுத்ததை உங்களுக்கு புரிந்து கொள்ள முடியாது. மீண்டும் வந்து கேட்டு நீங்கள் அந்த காரியத்தை එනිසා குறித்து කවුරු හරි ඔබගේ ජීවිතේ මතයක් ඇති කරලා ඔබව පෙරලන්න හදනවා නම් එතන කිසිසේත් ඔබගේ ජීවිතේ ඉඩ දෙන්න එපා. யாராவது ஒரு கருத்தை ஏற்படுத்தி உங்களை பிரட்ட முயற்சித்தால் எந்த விதத்திலும் இடம் හේතුව கொடுக்காதீங்க. මේ සමාජය ඉතාමත්ව නපුරු සහ ඉරිසියා සහගත සමාජයක්. சமுதாயம் தீமையுள்ளதும் பொறாமைக்குள்ளதுமா இருக்கிறது. ඔබගේ වර්ධනය ඔබගේ ගමන් කිරීම දියුණුව ඉතාමත්ම තවක් කෙනෙකුට උසුලන්න බැරි වෙනවා. உங்களோட செழிப்பு உங்களோட வளர்ச்சி உங்களோட காரியம் இன்னொருவரால் சகிக்க முடியல. ඒ නිසා සලමුන්ගේ ගීතයවදී අලංකාර වචනයක් කියනවා. சாலமோன் 23 ஒரு பாடல் සලමුන් දෙවෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදේ කියනවා. சாலமோன் 2ஆம் அதிகாரம் 15ஆம் வசனம் சொல்கிறது. බයිබලයේ කියන සලමුන්ගේ පොත කියන. வேதாகமத்திலே சாலமோன் எழுதின நிருபம். ඒක ගොඩක් අය කියවන්නේ නැහැ. அநேகர் அதை வாசிப்பதில்லை. සමහර අය කියවනකොට අනේ වාස්සේ මේ මොනවද ලියලා තියෙන්නේ කියලා නිකන් ඉන්නවා. சிலர் என்ன போதரை எழுதிருக்கு அப்படின்னு சும்மா இருந்துருவாங்க. ඒක කියවන්න සලමුන්ගේ පොත. හරි ප්‍රේමණීය පොත. ரொம்ப අழகுள்ள ஒரு நிருபம். දිවනාංශ යේසුස්ගේ මනසින් එක කියවන්න. அவருடைய சிந்தனைப்படியா බයිබලෙ මොකද කියන්නේ මේ සලමුන්ගේ පොතේ சாலமோன் எழுதின අපිට நிருபத்தில் පේන දෙවියන් වහන්සේගේ වචනය கர்த்தருடைய வார்த்தை කොතරම් උනන්දුවෙන් ඒ මිදි ගෙඩියකට සලකනවාද කියලා. அந்த திராட்சை காயை எப்படி கவனிக்கிறார் අපිට என்று පේන සලමුන්ගේ පොතේ දෙවියන් වහන්සේගේ ඒ මිදි වලක්කා සමාන මිදි ගෙඩි සමානව ඒ අලංකාර ජීවිතයක් ගැන කතා කරනවා. அந்த திராட்சை குழையை குறித்து அழகுள்ள வாழ்க்கையை குறித்து பேசப்படுகிறது. මේ කතා කරන එක්කෙනා උන් දැනගෙන හිටියා අපිව මිදිගඩි මේ අලංකාර මිදිගඩි නැති කරන බව. அழகுள்ள திராட்சை காய்களை அழிப்பதை මෙතන කියන මිදිවල් නරක් කරන සිවලුන් එන කුඩා සිවලුන් අල්ලා දෙන්න. அந்த உன்னத பாட்டில் අපිසාද අපේ මිදිවල් වල මල් පිපී තිබේ. හලෙලූයා. ஹalleluya. මොකක්ද කියන්නේ? என்ன சொல்லப்படுகிறது? ඉල්ලීමක් කරනවා. ஒரு விண்ணப்பம். මොකටද? මිදි ඒ කන්න ආස කවුද? திராட்சை பழம் சாப்பிட யார் விருப்பம்? කවුද? யாரு? නරියා. அத நரிகள் குழி නරියා ඉවලා එකයිද? குழியும் சிறு நரிகளும் ஒன்றா? දෙන්නේද? இரண்டா? නරියා නම් හූ කියනවනේ. நரியா இப்படி நரி என்றால் இப்படி சத்தமிடும். නරියා වර්ගෙ මම හිතන්නේ හිවලත් நரியை போலதான் இந்த இடத்துல දන්න சொல்லப்படுகிறது. කවුරු ඉන්නවනේ හිවලයි නරියයි පෙන්නන්න පාස් අරින්න එහෙම කියන්න එපා. அந்தாருக்கு போதகர் அப்படி காட்டுறாங்க. කවුරුද දන්නවද? හරි අපි දැනගමු. හැබැයි නරියා වගේ තමයි නරියාගේ. හරි? நரியை போல දැන් බලන්න උන් හරි ආසයි මිදි ගන්න. அது ரொம்ப பெரிய திராட்சை பழங்களை சாப்பிட. දැන් බයිබලේ මොකද්ද විශ්වාසනේ කියන්නේ? நேத்து என்ன சொல்லப்படுகிறது? අපේ මල් පිපිලා තියෙන්නේ. அங்க பூக்கள் பூத்திருக்கு. මේ මොනවද වෙන්නේ? මල් පිපිලා ගෙඩි මර වෙලා තියෙන්නේ. பூவும் பிஞ்சுமா இருக்கு. මේ අලංකාර ජීවිතයක් අපි ගත කරන්නේ. அழகுள்ள අලංකාර ක්‍රිස්තියානි ජීවිතයක්. அழகுள்ள இருக்கும் வாழ்க்கை. අලංකාර මොනවද වෙන්නේ? ගමනක් අපි ගමන් කරන්නේ. அழகுள்ள ஒரு பயணம் நம்மளுடைய. අනේ බලන්නකෝ. ஐயோ பாருங்களேன். මේ පුංචි
පුංචි ඉවල්ලු ඇවිල්ලා இந்த சின்ன சின்ன குள்ளநரிகள் வந்து අනේ මිදිකටි කාලා දාන හැටි. திராட்சை பழங்கள்லாம் சாப்பிட்டு போடுகிற விதம். ඒ නිසා මේ පුංචි හිවල්ලුන්ට ඔබේ ජීවිතේ මල් කඩන්න දෙන්න එපා. சிறிய சிறிய நரிகள் வாழ்க்கையில பூக்களை பறிக்க இடம் கொடுக்காதீங்க. ඔබ ඇතිනකම් මල් කඩන්න. හැබැයි මොනවද වෙන්නේ? සිවලුන්ට මල් කඩන්න දෙන්න එපා. நரிகளுக்கு பூ பறிக்க නරින්ට දෙන්න එපා ඊට. நரிகளுக்கு இடம் கொடுக்காதீங்க. සමහර නරින්ට ඉන්න දරක් නැති නිසා මොනවද දෙන්නේ? අපේ ගුබ්බායමට ඇවිල්ලා අපි මල් කඩලා යනවා ඇතිලා. சில நரிகள் இருக்கிற இடம் நம்மளுடைய இடத்துல வந்து பூக்களை பறித்து விட்டு போகுது. ගියාපත් පස්සේ දන්නේ අපරා නිෂ්පල කාලයක් මේ මනුස්සයත් එක්ක ගත කරේ. போனோட தான் ஐயோ வெறுமையா ஒரு நேரத்தை செலவிட்டு ඉතින් ඔබගේ ජීවිතේට දෙන්න එපා. வாழ்க்கை இடம் கொடுக்காதீங்க. ඔබගේ සුවය, ඔබගේ මල, ඔබගේ වටිනාකම, ඔබගේ සාරය, ඔබගේ පිළිගැනීම හැම දෙයක්ම නැති වෙලා. உங்களுடைய சுகம், உங்களுடைய சரீரம், உங்களுடைய நிறைய காரியம் அநேகதில இருந்து ඒ விடுவீங்க. නිසා ඔබගේ කූඩාරමට වෙන හිවලෙකුට රින්ගන්න දෙන්න එපා. உங்களுடைய கூடாரத்துக்கு சிறிய වෙන நரிகளுக்கு නරියෙකුට රින්ගන්න දෙන්න එපා. நரிகளுக்கு வர இடம் கொடுக்காது. ඒ රින්ගුවාම ඉවරයි. அது புகுந்தா எல்லாம் முடிந்து விட்டது. හේතුව අර මොනවාද ඔටුව කතාව කියනනේ ඔළුව දාගන්න දුන්නාම ஒட்டகத்துக்கு ஒரு கதை சொல்லுவாங்க, தலையை போட்டு இடம் கொடுத்தா තෙමෙනවා කියලා ඔටුව දාගන්න දුන්නා ඉතුරු හරිය දාගන්නවා බෑ. நலைதின தலையை போட்டு இடம் கொடுத்தா மிகுதியானதை කකුල් போட்டு එකක් දාගෙනවා. ඔබ ඊට පස්සේ එළියට ඵලයන් පුතේ. அப்புறம் நீ வெளியே போடா மகனே. ආමේ. ஆமென். ඒ නිසා කුඩා දේවල් ලොකු දේවල් දෙදලා අපිට. பெரிய பெரிய காரியம், சின்ன சின்ன காரியம் නිකා මානසික දේවල් හිතා ගන්නත් බෑ, හිතෙන්නෙත් නෑ. සමහර දේවල් දෙනවා තමයි. சிந்தித்து கொள்ள முடியல, சிந்திக்கவும் முடியல. සමහර අය කියනවා හිතෙන්නෙත් නෑ, මොකද්ද මෙයා කියන්නේ? சில சொல்ல ඒක තමයි බොරු ගුරුවරුන්ගේ සිස්ටම් එක. அதான் பொய்யான ஆசிரியர் முறை. ඇත්ත වගේ තමයි තියෙන්නේ. உண்மை போல தான் இருக்கும். හිතාගන්න මොනවා කියනවද කියලා දන්න මොනවා කියනවද මන් දන්නේ නැහැ. என்ன சொல்றாரோ தெரியல, சிந்தித்து கொள்ள முடியல. සාරාට කියලානේ අර කියන්නේ සූත්‍ර පුංච මොනවා කියනවද දන්නේ නැහැ කියනවා. என்ன சொல்றானோ தெரியல. අදහසක් පැහැදිලි නෑ. சொல்றது தெளிவில்லை. හැබැයි මොනවද ඉන්නේ පුංචි මල් කඩනවා. ஆனா சிறிய சிறிய பூக்கெல்லாம் பறிக்கப்படும். මොකටද? எதுக்கு? ඒ නිසා ඔබගේ ජීවිතේ පරිස්සම් වෙන්න. வாழ்க்கை கவனமா இருங்க. ඔබ වටිනා කෙනෙක්. நீங்க பெருமதியான, ඔබ කැඳවපු කෙනෙක්. அழைக்கப்பட்டவன், ඔබ තබා තිබෙන කෙනෙක්. நீங்க வைத்திருக்கப்பட்ட ඔබගේ කුඩාර ආශිර්වාදලා තියෙනවා. ஆசீர்வதிக்கப்பட்ட මල් கூடாரம். පිපිලා තියෙන්නේ. பூக்கள் பூத்து මේ இருக்கு. මල් පිපිච්ච වෙලාවයි මල් කඩන්න කාටවත් දෙන්න දෙන්නේ නැහැ. பூக்கள் பூத்துனது ஒரு பூ பறிக்கிறாங்க. ඒ නිසා දෙවියන් වහන්සේ ඔබ කැඳවලා තින්නේ විශාල වෙන්න. ආමේන්. கர்த்தர் அழைத்துக்க பெரிதாகும்படியா. ඔබ විශාල පමණක් නෙවෙයි, ආශිර්වාදයේ ස්වභාවය ඉදිරියට ගෙන යන්න. பெரிதாவது மாத்திரம் ஆசீர்வாத சுபாவத்தோடு முன்னோக்கி நடக்கும்படியா. ආමේන්. ஆமென். ඒ නිසා ඔබව විශාල කරන්න දෙවියන් වහන්සේ සුවිශේෂ සැලසුම් දහසක් තිබෙනවා. உங்களை பெரிதாக்க தேவனிடத்தில் ஆயிரக்கணக்கான திட்டங்கள் உண்டு. හැබැයි ඔබට ඒ සැලසුම් මොනවද දෙන්නේ? දකින්න ඊළඟ කන්දට ගියා. அந்த திட்டங்களை காண முடியும் அடுத்த மலைக்கு போனால் மட்டும்தான். ඊළඟට බඹර කන්දට ගියාම හම්බ වෙනවා ඊළඟ කන්ද. பம்பர கந்தைக்கு போனா அடுத்த மலையை பார்க்க ඒ ඊළඟ ඒ කන්දට ගියාම ඊළඟ තා කන්ද. அதுக்கு போனா இன்னொரு மலையை பார்க்க ඒ முடியும். නිසා මොනවද දෙන්නේ? අපිට සමහර වෙලාවට දේවචිනේ කියන ඒවා ඉගෙන ගන්නකට පුළුවන් අපිට දැනගන්න. கர்த்தர் வார்த்தை அப்படி අනාගත වාක්‍යයන් සමහරට ගොඩක් අය ප්‍රශ්න. தீர்க்கதரிசி வார்த்தை அநேக பிரச்சனை. මේ අනාගත වාක්‍යයක් කියනවා ජේසුස් වහන්සේගේ කාලේක. தீர்க்கதரிசி வார்த்தை இயேசு එදාට මනුෂ්‍යන්ට ඒවා වැටහීමක් තීරුමක් නැහැ. அன்று அந்த மனுஷன் புரிந்து கொள்ளல அதை. එතකොට මේකට විස්තර කරන්න යම් කන්දක් නැක්කොත් තමයි ඊළඟ කන්ද පෙහෙන්නේ. இதை விபரிக்க இன்னொரு மலை ஏறாத இன்னொரு மலை தெரியும். ඒ කන්ද නැක්කොත් තමයි ඊළඟ කන්ද පෙහෙන්නේ. அந்த மலை ஏறாத அடுத்த மலை ඒ தெரியும். වගේ දෙවියන් වහන්සේගේ එළිදරවත් ඒව තමයි. கர்த்தர் வெளிப்பாடு அப்படிதான். එක කන්ද මොනවාද කන්ද පාමුලේ ඉඳන් අනේ මට පේන්නේ නැහනේ ඊළඟ කන්ද ඊළඟක පේන්නේ නැහනේ ඊළඟ පේන්නේ නැහනේ කියලා කිව්වට වැඩක් නැහැ. පේන්නේම නැහැ. மலை கடியில இருந்து ஐயோ அந்த மலையை காணவே ஒரு நாள் சொல்லி வேலை சரியாது. පළවෙනි කන්ද නගින්න ඕනේ. முதலாவது மலை ஏறி ඒ කන්ද නගිනකොට දෙවියන් වහන්සේ ඊළඟ සීමාව ඔබට ලකුණු කරන්න යනවා. ආමේන්. அந்த மலை ஏறும்போது அடுத்த எல்லையை ඔබ தேவன் කැඳවලා குறிப்பிடுவார். තියෙන ඊළඟ සීමාව ලකුණු කරන්න. அடுத்த எல்லையை ඔබ குறிப்பிட කැඳවලා තියෙන அழைக்கிறார். ඊළඟ කන්දට යන්න. அடுத்த மலைக்கு ஏறும்படி அழைக்கப்பட்டிருக்கிறீங்க. ප්‍රශංසා වේවා. මගිමුණා. ඒ සුවිශේෂයි මේ ක්‍රිස්තියානි ජීවිතය. சுவிசேஷம் உள்ளது கிறிஸ்தவ ඒ வாழ்க்கை. නිසා බොහෝ ආශිර්වාද ලබන්න පුළුවන්. அநேக බොහෝ ஆசீர்வாதம் දේවල් දකින්න පුළුවන්. අනේක ඒ අනුභවිக்க නිසා මේ முடியும். උදෑසන ඔබට දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් කරන්න. இந்த காலையில கத்த வார்த்தை ඒ නිසා சொல்லுது. ඔබගේ සීමාව වෙනස් කරලා ඔබ හදාගන්න ඉදිරියේ ඔබගේ කූඩාරම පළල් කරන්න. எல்லைகளை மாற்றி உங்களுடைய கூடாரங்கள் மேல் பேசுங்க. ඔබගේ எல்லைகள் භාර්යා පුරුෂයා දරුවන් සමග මේ පළල් වෙනකොට கணவன் மனைவி குழந்தைகளோட விரிவாகும் பொழுது සභාව ආශිර්වාද ලබනවා. திருச்சபை ஆசீர்வதிக்கப்படும். ஆமென். සභාව ආශිර්වාද ලබනකොට திருச்சபை ஆசீர்வதிக்கப்படும் பொழுது සමාජය ආශිර්වාද ලබනවා. சமுதாயம் ஆசீர்வதிக்கப்படும். ஆமென். සමාජය බොහෝ මනුෂ්‍යයන් ක්‍රිස්තුස් වහන්සේ කරා එන්න යනවා. சமுதாயத்தில் அநேகர் இயேசு நோக்கி திரும்பி ඒ வருவார்கள். නිසා මේ උදෑසන අපි යාඥා